අරන් යනවා. අනේ මං ආයේ නරක වැඩ කරන්නේ නෑ. අනේ අම්මේ මේ තියෙන මේ ප්‍රින්සිපල්ට පිස්සුලු. අම්මා තියෙන ළමයින්ට ගහනවලු. අනේ මට නම් බෑ. අනේ අම්මේ. අනේ මං ආයේ නරක වැඩ කරන්නේ නෑ. අනේ මට යන්න බෑ. අනේ අනේ අනේ. අයියෝ. මේකද? අම්බෝ මේ ගෑණි යක්ෂණියද කොහෙද? අම්මේ අනේ අනේ අම්මේ අම්මේ. අම්මට අහුඩු නන්නාච්චි. අම්බෝ ගයිස්. ඩේ 1 එක. අනේ මං දැන් මොකද කරන්නේ? මං ආයි නරක වැඩ කරන්නේ නෑ. තුන් පාරක් ලියලා ඉවරයි. දැන් ඉතින් ගයිස් තියෙන්නේ මේක ඉන්නේ නන් කෙනෙක්. ඔයගොල්ලෝ දැක්කනේ පටන් ගත්තා. අපිට තියෙන්නේ ඒ නන්කාරකෙන් බේරිලා මේ ගෙදරින් පැනලා යන්න. මං දැන් පෙන්නන්නකො නන්කාරි දැන් එයි. මේක ඩැනි වගේ සුපිරි ගේමක්. මේක ඉන්න නන්කාරි මේ කානු වගේ තියෙන්නේ. අපිට ඩැනි එකේ මේ වලින් මේ වල හැංගිලා බේරෙන්න පුළුවන් නේ ගයිස්. මේ වල එහෙම බෑ. ඔයනේ නන්කාරි ඔයනේ ගයිස්. අම්මට ඉතින් නන්කාරි එනවා, නන්කාරි එනවා, දුවපන් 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 දුවපන්. මේක හැබැයි පොඩි වාසියක් තියෙනවා අපිට. අපි පුළුවන් මෙන්න මේ වල නැගලා බේරෙන්න ගයිස්. ඔය එන්නේ මී අරකි. ඒකි බග් වෙනවද? නෑ. නන්නාචි නාචි පලයන්කො බං. ලැජ්ජ නෑ දනුගේ කාමර අස්සෙන් යන්න. ඔයි. දොර වහන් පලයන් යද්දි. දොරක්වත් වහන් යන දන්නේ නෑ. පට්ට කරුවලයි නේ බං. අම්මට සී මේක ඩැනි වලට පොඩ්ඩක් බය. අම්මට නෑ. ඉකිගේ ආච්චිට කැත කෑ ගහන මේක දවස් 3යි කොහෙද නේ දෙන්නේ. මේකෙන් නම් ඇත්තටම ග්‍රැනි මේක නම් පොඩ්ඩක් බය හිතෙනවා. ඉතින් මම මේ වීඩියෝ එකට තාමත් ලයික් කරේ නැද්ද? මොකද්ද බං ඉතින්? ඔය නිකන් තියලා ලයික් බටන් එක ඔබන් පලයන්කෝ. මේකේ කට්ට කරුවලයි නේ බං. යමන් බං. නන්නාච්චි අද කනෝ මගේ. නන්නාච්චි මිටිය දෙපන්කෝ. නන්නාච්චි අපිට කලින් පාර මෙතන දිනේ ගැහුවේ. නන්නාච්චි වරෙන් ගහ ගන්න. නන්නාච්චි වරෙන් පයින් ගහ ගන්න. නන්නාච්චි වරෙන් යකෝ. ගියා ආච්චිට. නන්නාච්චි නම් බෑ. නන්නාච්චි නම් කනවා මචං. නන්නාච්චි කනවා. අඩෝ. අවසාන දවසද? ආයි මම නරක වැඩ කරන්නේ නෑ. මේ ගේම් එකේ මම ෆුල් ගේම් ප්ලේ එකක් නම් දාන්නේ නෑ. ඉතින් මං චුට්ටක් ආතල් එකට වගේ ගහන්නේ. ඔයගොල්ලන්ට ෆුල් ගේම් ප්ලේ එකක් ඕන යටින් කමෙන්ට් එකක් දාන් යන්න. දැන් ඉතින් නන්නාච්චි එහෙන් ඉද්දි මං මෙහෙන් යනවා. මං මේ ගේම් එක ගැන එච්චර පාරවල් එහෙමවත් දන්නේ නෑ. අඩෝ මේ මොකද්ද බං? මේ මොකද්ද බං මේ? නන්නාච්චි මෙතන දැන් මොනවා කරනවද දන්නේ නෑ නේ. මෙතන එච්චර ගැවසෙන තැනකුත් නෙමෙයි. අම්මට නන්නාච්චි, නන්නාච්චිට මල පැන්න, නන්නාච්චිට මල පලයන්, නන්නාච්චි පලයන්. ගියා. ආච්චිට නන්නාච්චි. දැන් ඉතින් පගාව තියලා තමයි දවස ගන්න එන්න අපිට. දැක්කනේ. හොල්මන් වුණත් දැන් අද කාලේ හොල්මනු පගාව අරන් වැඩ කරන්නේ. ආයෙ මං නම් නකර වැඩ කරන්නේ නෑ. ඔයගොල්ලන් ඉතින් මේකේ ෆුල් ගේම් ප්ලේ එකක් ඕන නම් පහලින් කමෙන්ට් එකක් දාන් යන්න. අපි ඒකේ නෑ නන්නාච්චිට රිටර්න් එක දෙමු. කොහොද දැන් අපේ නන්නාච්චි? නන්නාච්චි ඔයා කොහෙද? අප මෙතන ලයින් බ. නන්නාච්චි නන්නාච්චි ඔයා දර ඉවිල් නන් කියන්නේ. ඉවිල් නෙමෙයි ඔයා මොන නන් වුණත් අපිට අදාළ නෑ හොඳේ. මේ ගේම් එකක් හින්දා ඉතින්. ඈත නම් පොඩක් දෙනවා. අම්මට නන්නාච්චි උඹ නම් හොඳටම වැඩි. අනේ අම්බෝ. අනේ අම්මේ මාව බේරගන්න. අනේ මිකි මෙන්න මාව මරනවා. අම්බෝ මෙන්න මාව ගිනි තියනවා. අම්බෝ එපා එපා. අම්බෝ මෙන්න මිනි මරනවා බේරගන්න. අම්මේ. එහෙනම් කොල්ලෝ අදට ඔච්චරයි. එහෙනම් අපි.